Hello friends, ඔන්න අදත් ගෙනාවා මචං සුපිරි වීඩියෝ එකක්. අද අපි මගේ බස් එක මොඩිෆයි කරන්න තමයි හදන්නේ. ඉතින් ගැම්මට තියෙනවා කැත බස් එකක්. ඉතින් මේක අපි ගැම්මෙන් ගයිස් මේක මොඩිෆයි කරමු. ඉතින් අපිට කලින් යන්න ගරාජ් එකට බස් එක නගිමුකෝ. මෙන්න මෙතනින් ගයිස් අපිට ගරාජ් එකට යන්න පුළුවන්. මෙන්න මේන් මෙනු කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන තියෙන ගරාජ් කියන එක දෙන්න ගයිස්. ඊට පස්සේ අපිට ගරාජ් එකට එනවා. දැන් ගයිස් අපි මේක බලමු. මෙතන තියෙනවා ගයිස් බම්පර්. ගැම් ලස්සන බම්පර් ටිකක් තියෙනවා. නිල් පාට එකක්. ඉතින් මම මෙන්න මේක දෙනවා ගයිස්. ඔන්න ඕක දෙනවා. මෙතන තියෙනවා ගයිස් අර එන්ජිම ගාව තියෙන එක. අන්න එතන ඒක දෙනවා මම. මේක හොඳයි. අනිත් ඒවා කැතයි මට. මෙන්න මේක තමයි හොඳම. ඔය තියෙන ගයිස් ඒක තමයි හොඳම. මෙතනින් දෙන්න තියෙන ගයිස් අර නිකන් අර වී හකුර හැඩයට තියෙන මම ඒක යකා දෙනවා. ඒක යකා මූණ තියෙන දෙනවා. මෙතනින් ගයිස් සයිඩ් කඩන හැටි තෝරන්න තියෙන්නේ. මෙන්න මේක හොඳයි ගයිස්. මෙතනින් තියෙන්නේ ගයිස් නිකන් අර උඩ තට්ටක් තියෙන අන්න ඒක ගහන ගයිස්. ඒකට මම ඒක දෙනවා. ඒක හොඳයි. මෙතනින් ගයිස් උඩ තියෙන නිකන් අර මේ ලයිට් එක දෙන්න ඒක දෙන්න පුළුවන්. මම ඒක දෙනවා. ඉතින් ගයිස් මෙතන තියෙනවා මේ දුම් බටයක්ද හෝන් එකක්ද මම මෙන්න මේ හෝන් එක දෙනවා. යට ගයිස් තියෙනවා නිකන් කාපට් එකක් වගේ. අන්න ඒක දෙනවා මම. ඔය තියෙන ගයිස් ඒ ටික නිකන් ඉරි ඉරි තියෙන එකක් තියෙනවා. නිකන් රවුම් රවුම් තියෙන එකක් තියෙනවා. ඊට පස්සේ ඒ වගේම එකක් තව එකක් තියෙනවා. මං දැන් නිකන් මේ කාපට් එක වගේ එක. මෙතනින් ගයිස් අපිට තෝරන්න පුළුවන් ජනේලෙ ගාවෙන් යන බටේ තියෙන්නේ. අන්න ඒක ලස්සන එකක් තෝරන්න පුළුවන් අපිට. මං දෙන්නේ මෙන්න එක දෙනවා ගයිස් ඒක හොඳයි. මෙතනින් ගයිස් අපිට අර මිනිස්සු උඩ නග්ගලා යන්න පුළුවන් එක තියෙනවා. මේක නිකන් හිස් එක තියෙනවා. මිනිස්සු ඉන්න එක තියෙනවා. ඒක හොඳයි. ඉතින් ගයිස් මෙතනින් තියෙන පිටිපස්ස හදාගන්න තියෙන ලස්සනට අපිට යටත් අපිට කාපට් එකක් තියෙනවා. ඒකත් ලස්සනට ගහන්න පුළුවන්. මෙතනින් ගයිස් අපිට අර පිටිපස්සේ තියෙන නිකන් ඉනිමගක් වගේ යන්න එක තෝරන්න පුළුවන්. මෙතනින් අපිට ගයිස් ලස්සනට ගහන්න පුළුවන් අර ඒකත් ඉනිමගක් වගේ ගහන්න පුළුවන්. මං ඔන්න ඔක දෙන්නම්. හරි ගයිස් එකක් දුන්නා. ගයිස් මෙතනින් අපිට ජාතික කොඩිය ගහන්න පුළුවන්. මෙතනින් ගයිස් මෙතනටත් අර නිකන් තට්ටක් ගහගන්න පුළුවන් පිටිපස්සේ. මම ඕක දෙන්නම්. ඊට පස්සේ ගයිස් අපිට ඇතුළ හදාගන්න තියෙන්නේ. මෙතනින් ගයිස් අර නිකන් බුද්ධ ප්‍රතිමාවක් තියෙනවා. ටී එකක් තියෙනවා. මම බුද්ධ ප්‍රතිමා එක දෙන්නම්. මෙතනින් ගයිස් අපිට මෙතනට ගන්න පුළුවන් අර පිටිපස්සම ඒ කරේ වගේ එකක්. ඒකම ගත්තා මම. ගයිස් මෙතන ලස්සනට දාගන්න පුළුවන්. මම මෙන්න මේක දෙන්නම්. ඒකත් හරි ගයිස්. දැන් අපිට දැන් ලස්සන පාටක් දාගන්න. මම මෙන්න ඒක දාගන්නම් ගයිස්. ඒක ලස්සනයි මට. මෙතනින් ගයිස් එන්ජින් දෙක තියෙනවා. අපිට කැමති එකක් තෝරගන්න පුළුවන්. මම එන්ජින් දෙකට දාගන්නවා. ඒ ගොඩක් හොඳයි. ඉතින් අපිට මෙතනින් හෝන් ටික තියෙනවා ගයිස්. තුනක් තියෙනවා, හතරක් තියෙනවා. හෝන් තුනක් තියෙනවා ගයිස්. හෝන් තුනේ බලමු මොනවද තියෙන්නේ කියලා. මම ඒක දාලා ගයිස් මේක. මේක තියා ගන්නවා ගයිස්. මේක එකට දාගන්නවා. ඒක හරි. ඊට පස්සේ ගයිස් අපිට රෝල් දාන්න පුළුවන්. හෝන් එක තව වදිනවා. ටයිම් එක ගයිස්. හරි. අපිට මෙතන දාන්න පුළුවන් රෝදයක්. මම හොඳ එකක් බලමු තෝරලා. මේක හොඳයි ගයිස් මට. ඊට පස්සේ මෙතන සුක්කානම දාගන්න පුළුවන්. ඊට ලස්සන සුක්කානම මේක හොඳයි මට. ඊට පස්සේ ගයිස් මෙතන පුළුවන් අපිට ගැම්මෙන් අර කැප් එකක් දාන්න එක හදාගන්න පුළුවන්. මේකත් හදාගත්තා. හරි. හරි දැන් ගයිස් ඔයගොල්ලෝ හදලා ඉවර නම් අපිට කරන්න පුළුවන්. දැන් අපිට මෙතන මේන් මෙනු කියන එක දෙන්න ඕනේ ගයිස්. ඊට පස්සේ මෙතන save watch ad කියන එක දෙන්න. හරි ගයිස් ඉතින් දැන් අපිට යන්න තියෙන්නේ ගැම්මෙන්. දැන් මෙතන ප්ලේ කියලා දෙන්න ගයිස්. හරි. දැන් මොකක්ද එයා වැටෙනවා උඩින්. ගේම් එක ඕපන් කිරීමේදී ක්‍රෑෂ් වෙනවා නම් අල්ට්‍රා ග්‍රැෆික්ස් භාවිතා කරන්නලු. මෙතන ගයිස් වෑන් එක තියෙනවා. මට වෑන් එක නෑ. මං බස් එක සිලෙක්ට් කරනවා. ඉතින් ගයිස් මේක සිලෙක්ට් කරලා තියන්න. ඉතින් ගයිස් අපි යන් දැන් වටයක් බලන්න මේ බස් එක හොඳයිද කියලා. අන ගයිස් දැන් කට්ටිය නගිනවා ගැම්මටම. හරි ෆ්‍රෙන්ඩ්ස් අපි යන් වටයකුත් මුන් ඉක්මනට නගින්නේ නෑනේ. හරි ගැම්ම ස්ටාර්ට් කරගමු. දැන් අපි පොඩ්ඩක් වටේ පිටේ බලමු ගයිස්. හොඳට තියෙනවා ගයිස් බස් එක. ඉතින් ලස්සනට අපි හදපු බස් එක. හරි දැන් අපි යන්. ගැම්මෙන් වටයක්. ගැම්මෙන් යන් ගයිස්. හෝන් එක ගහගෙන යන්. ගැම්මට ගහන් යන් ගයිස්. ලස්සන හෝන් ටිකක් ගයිස්. එතන කැමති හෝන් ගන්න පුළුවන් ගයිස්. ඔක තෝරගන්න පුළුවන් කැමති හෝන් ටික. අපි යන් යන්. වටයක් ගිහිල්ලා එන්න. ඉතින් ගයිස් කාලෙකින් තමයි වීඩියෝ එකක් දැම්මේ ඉතින්. තියන් මෙතන පොලිසියෙන් ඉන්නවා වාහනයකුත් හැප්පිලා ගයිස්. අපි හප ගන්න තියන්. ඔව් ඔව් කැලේ යනවා තව පොඩ්ඩි. හදපු එක අපරාධ නැත්තම්. අපි යන් ගයිස් ගැම්මෙන් නෙළුම් පැත්තට. සුපිරි ගයිස් එන්ජින් දෙකන දාගත්තේ. මරුලා සුපිරියට යන්න පුළුවන්. මල්ලි බයි. හරි ගැම්මෙන් හරවගත්තා. අයි හැප්පුණා බා. උඩිනුත් යන් අවුලක් නෑ. මේ හෝන් එකක් එහෙම ගහගෙන යන්. හරි. අපි යන් ගයිස්. දැන් ලෝක තමයි සුපිරි වීඩියෝ එක මචං. මෙතනින් අපි නෙළුම්කුල කාට ගිහලා ෆොටෝ එකක් ගමු. ලස්සන ෆොටෝ එකක් ගන්නත් ඕනි. ඔව් ඔව් වැඩ. හරි ගයිස් එහෙනම් මචං මම අදට යනවා එහෙනම් කොල්ලෝ. බහිමු අපි ගැම්මේ. මචං මම අදට යනවා එහෙනම් ගයිස්. සුබම සුබ දවසක් වේවා එහෙනම් බයි ටටා see you..